මේ අවුරුද්දේ ඉන්දියානු ප්‍රීමියර් ලීග් තරගාවලියට ප්‍රමුඛ පෙළේ වෙනිසුරුවන් කිහිප දෙනෙක්ම සහභාගී වීම ප්‍රතික්ෂේප කරලා තියෙනවා කියලා තමයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. මේ පාර ඉන්දිය ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලිය ආරම්භ වෙන්න නියමිත වෙලා තියෙන්නේ සැප්තැම්බර් මාසේ 19 වෙනිදා. මෙවිදි ඉන්දියාවේ තියෙන තත්ත්වය නිසා තරගාවලිය එක්සත් අරාබි එමිල් රාජ්‍යයේදී පවත්වන්න තීරණය කළත් එක්සත් අරාබි එමිල් වල තත්ත්වය ඒ තරම් සුබදායක නැහැ කියලා තමයි වාර්තා වෙන්නේ. කොහොමුණත් මේ සියල්ල මැද අන්තර්ජාතික ක්‍රිකට් සභාවේ ඉහළම පන්තියේ විනිසුරුවරුන් ඉන්දිය ප්‍රීමියර් ලීග් තරගාවලියට එක් කරගන්න ඉන්දිය ක්‍රිකට් පාලක මණ්ඩලය මහත් පරිශ්‍රමයක් දරමින් ඉන්නවා කියලා තමයි ඉන්දියාවේ පුවත්පත් කියන්නේ. ඉන්දියාව මේ විදිහට ප්‍රබල විනිසුරුව සම්බන්ධ කරගන්න උත්සාහ කළාට විදෙස් විනිසුරුව 3 දෙනෙක් විතරයි ඉන්දියාවේ මේ ආරාධනයට යහපත් ප්‍රතිචාර දක්වලා තියෙන්නේ. ඉහළ ශ්‍රේණිගත විනිසුරුවන් වගේම තරඟ තීරකයනුත් මේ තරගාවලියට සම්බන්ධ කරගන්න එක මේ වෙද්දි ගැටලුවක් වෙලා තියෙන්නේ. මේ වෙද්දි ඉහළම මට්ටමේ තරඟ තීරකෙක් විදිහට තරගාවලියට එනවා කියලා තහවුරු කරලා තියෙන්නේ ඉන්දිය ජාතික ජවගල් ශ්‍රීනාත් විතරයි. ඉන්දිය ප්‍රීමියර් ලීග් තරගාවලියට වෙනද නම් ඉහළම පැලැන්තියේ විදේශීය විනිසුරුවරුන් 6 දෙනෙකු සම්බන්ධ කරගන්නවා. මේ කාලේ ජාත්‍යන්තර ක්‍රිකට් තරඟ නැතුව විනිසුරුවන් විවේකයෙන් හිටියත් IPL තරගාවලියට විදෙස් විනිසුරුවන් අවශ්‍ය ප්‍රමාණයට සම්බන්ධ කරගන්න බැරි වුණු එක නම් පුදුම හිතෙන කරුණක්. වසර ගණනාවක් තිස්සේ ඉන්දිය ප්‍රීමියර් ලීග් තරගාවලියේ නිත්‍ය සමාජිකයෙකු වුණ කුමාර ධර්මසේනත් මේ වතාවේ ඉන්දියාවේ ඉල්ලීම බැහැර කරලා ධර්මසේන දේශීය තරගාවලියේ විනිසුරුවෙක් විදිහට කටයුතු කිරීමත් එක්ක කාර්යබහුල නිසා IPL එන්න වෙන්නේ නැහැ කියලා තමයි කියලා තියෙන්නේ. ඉහළම පැලැන්තියේ විනිසුරුවරුන් අන්තර්ජාතික ක්‍රිකට් සභාවේ ගිවිසුමනුව විශාල ආදායමක් ලබා ගන්නවා. එබැවින් ඔවුන් රැකියාව විරහිත පුද්ගලයන් නොවේ. මේ කාලය තුළ ඔවුන්ට කිසිදු අවධානමක් ගැනීමට අවශ්‍ය වෙන්නේ නැහැ. මෙහෙම තමයි විදෙස් විනිසුරුවන්ගේ පිටුපාම ගැන විදෙස් මාධ්‍ය කියලා තියෙන්නේ. කොහොමුණත් මේ අවධානම් තත්ත්වයේදී නවසීලන්තයේ ක්‍රිස් ගැෆනි, එංගලන්තයේ රිචඩ් ඉලන්වර්ත් සහ මයිකල් ගෆ් කියන විදෙස් විනිසුරුව තමයි තරගාවලියට සම්බන්ධ වෙනවා කියලා දැනට තහවුරු කරලා තියෙන්නේ. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත්, cricket වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටේ නැවුම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝවකින් හමු වෙනතුරු cricket ලංකාවෙන් ඔයාට සුබ දවසක්.